හරි එතකන් මම බිල් එක පෙන්නන්න කලින් මාසෙට. ඔයාලා බිල් කියලා සර්ච් කරොත් බිලින් ඩෑෂ්බෝඩ් එකට යන්න පුළුවන්. බලමු අපේ නෝට්බුක් එක තාම කො තත්ත්වය කියලා. හරි ස්ටොප්ඩ්. එහෙමනම් අපි නෝට්බුක් එකත් ඔය ගාම ඩිලීට් කරලා ඉමු. ඒක ලේසි වැඩේ. හරි. බිලින් කන්සෝල් එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන බිල්ස් යටතේ මාර්ච්. හරි ඔයාලට පේනවා මගේ ඩොලර් බිංදුවයි. එතකොට SageMaker යටතේ ඔයාලට පේනවා මම ඇත්තටම මුලින්ම try කරා වෙන මේ region එක. ඒකේ හරි ගියේ නැහැ. එතකොට මේ මම මේ region එකට ආවා. ඉතින් ඔයාලට පේනවා මේකේ ඔක්කොම details එක්ක අපිට bill එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හැමතිස්සෙම ඔයාලා free tier එකේ මගේ දැන් ඒප්‍රිල් එකේ තාම අප්ඩේට් වෙලා නැහැ. මේක කරද්දි පරිස්සමින් කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම මේ AWS කරනවා නම් documentation කියවලා බලලා හැමදේම කරන්න. මොකද අප්ඩේට් වෙනවා පටගාලා මේවා. හරි. දැන් එතකොට notebook instance එකත් අයින් කරලා තියෙනවා. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයි හම්බෙමු. subscribe කරලා නැති අය subscribe කරන්න. එහෙනම් ගිහින් එන්න.